අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා ආදාත් සුපිරිම එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ එපිසෝඩ් එක හරහා මේ වීඩියෝ එක හරහා අපි කතා කරන්න යන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ එහෙම නැත්නම් ඔයාගේ ලැප් එකේ එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එකේ වෙන්න පුළුවන් ඔයාගේ ඩිවයිස් එකක් ඒ කියන්නේ ඔයාගේ ඩිජිටල් ඩිවයිස් එකක් කනෙක්ට් කරලා තියෙනවා නම් Gmail එකක් එක්ක එහෙම නැත්නම් Google account එකක් එක්ක මේ Google account එකෙන් ඔයාගේ search history එක track කරනවා කියලා ඔයාලා දන්නවා ඇති. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි browsing history එක සාමාන්‍යයෙන් ඔයා හිතන්නකෝ ඔයා මොකක් හරි බ්‍රවුසර් එකට ගියන් පස්සේ සමහරවිට මේක ඔයා දන්නේ නැති වෙන්නත් පුළුවන්. ඔයා සාමාන්‍යයෙන් බ්‍රවුසර් එක මොකක් හරි ඔයාගේ බ්‍රවුසර් ෆේවරිට්ම බ්‍රවුසර් එකෙන් ඔයා මොකක් හරි සර්ච් කරා කියලා හිතන්න. මේ විදිහට සර්ච් කරාන් පස්සේ ඒක browsing history එකේ තියෙනවා. මම උදාහරණයක් විදිහට මේ මෙතන ඔයාගේ browsing ඒ කියන්නේ ඔයාගේ favorite pro මොකක්ම හරි ඔයාගේ browser එකක මෙතන history එකට ගියන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. මෙතන history ක්ලික් කරාන් පස්සේ මෙතන සම්පූර්ණ history එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී සම්පූර්ණයෙන්ම ඔයා මොනවාද බලලා තියෙන්නේ මොනකටද ගිහි කියන එක සම්පූර්ණයෙන්ම මේක මෙතනින් පෙන්නනවා. හැබැයි මම කියන්නේ මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ මේ browsing history එක ගැන නෙමෙයි. Google account එකක් ඔයා තියෙනවා නම් Google account එකක් sync කරලා තියෙනවා නම් ඔයාගේ devices එක්ක අනිවාර්යයෙන්ම ඒ Google account එකේදී ඔයා search කරන හැම Google එකේම search කරන හැම දෙයක්ම මේකෙදී track වෙනවා. ඉතින් මෙන්න මෙහෙම ට්‍රැක් වුණාන් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ Google account එකට ඇවිල්ලා මේක delete කරන්න. මේක නිකන් delete කරන්න බෑ. ඒ කියන්නේ Google account එකට ඇවිල්ලා delete කරොත් ඔයාට මේ Google account එකේම තියෙන ඔයා search කරපු හැමදේම delete කරගන්න පුළුවන්. මේ browsing history එක delete කරන එක නෙමෙයි. Google account එකේ track වෙලා තියෙන Google account එකේ ඔයා search ඒ කියන්නේ ඔයාගේ මොකක්ද Gmail දැන් මම උදාහරණ ගත්තාම පස්සේ මේ තියෙන්නේ මෙතන Google account කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. sithumtech ඒ මගේ නම sithumtech@gmail.com. ඔය තියෙන මගේ Gmail එක. ඒතකොට මේ Gmail එකත් එක්ක sync වෙලා තියෙන මම Gmail එකකින් මෙතන අපි account එකක් පාවිච්චි කරනවානේ. එතකොට ඒ ප්‍රොෆයිල් එකේ through මම සර්ච් කරලා තියෙන හැමදේම ගන්නෙ කොහොමද කියලා සහ ඒක ඩිලීට් කරන්නේ කොහොමද කියන එක ගැන තමයි කතා කරන්න යන්නේ. ඒක ඩිලීට් කරන්න හෝ ඔයාට අවශ්‍ය නැක ගන්න උනත් පුළුවන්. හරි. ඉතින් මෙතනදී මම ඔයාලට description section එකේ link එකක් දාලා තිනවා support.google.com කියන මෙන්න මේ link එක. ඉතින් මෙන්න මේ support.google.com කියන link එක දාලා තිනවා. ඔයා මේකට එන්න click කරලා ඉතින් ආවම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා manage and delete your search history කියලා. මෙන්න මෙතනදී සම්පූර්ණයෙන්ම ඔයාට පුළුවන් ඔයාගේ activities වලින් ඔයා මොනවද කරලා තියෙන්නේ මේ හැමදේම මෙතන බලා ගන්න පුළුවන්. මෙතන my activity කියන එකට මෙතන click කරොත් ඔයාට යන්න පුළුවන්. ඔයාගේ Gmail account එකේ මේ Gmail කියන්නේ මේ email සම්බන්ධ එකක් නෙමෙයි. මෙතන අපි Google account එකක් කියලා හදනවනේ. ඒ Google account එකක් හැදුවන් පස්සේ ඒකත් එක්ක YouTube මෙතන ගියන් පස්සේ සාමාන්‍යයෙන් Google Map වගේ ගොඩක් Google services තියෙනවනේ. ඔය ඔක්කොම link වෙලා එක account එකක් අපිට භාවිතා කරන්න පුළුවන් නේ. මෙන්න මේ account එකේදී අපි Google එකේ search කරන්නේ මොනවද? අපි YouTube එකේ මොනවද search කරන්නේ? මේ හැමදේම මෙතනදී save වෙලා තියෙනවා. ඉතින් මේක අපිට අයින් කරගන්න තියෙන සරලම විදිය තමයි මෙන්න මෙතනට එන්න. එහෙම නැත්නම් ඔයාලට මේක බලා ගන්න පුළුවන් ඔයා මොනවද search කරලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ link එකට ආවම පස්සේ මම description එකේ දාලා තියෙන link එකට ආවම පස්සේ ඔයාට පුළුවන් මෙතන Android computer සහ iPhone and iPad කියන එක select කරන්න. ඉතින් මෙතනදී Android වලට කොහොමද computers වලට කොහොමද සහ iPhone and iPad වලට කොහොමද කරන්නේ කියන එක පිළිබඳ සම්බන්ධයෙන් මෙතන දක්වලා තියෙනවා. ඉතින් මම මුලින්ම Android වලට කොහොමද මේක හදාගන්නේ එහෙම නැත්නම් මේක delete කරන්නේ කොහොමද නැත්නම් ඒ page එකට යන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න. ඉතින් Android කියන එකට ආවම පස්සේ ඔයාගේ phone එකට යන්න. phone එකට ආවම පස්සේ සාමාන්‍යයෙන් ඔයාලට මෙන්න මේ විදියට Google services මෙතන පෙන්නනවා ඇති. ඔයාලට ලාවට පේනවා ඇති. මෙතන මේ Google කියලා එක තියෙනවා. ඒක අපි ක්ලික් කරාන් පස්සේ සාමාන්‍ය ඒක අපේ search result එක අපිට මෙතන search කරන්න පුළුවන්. කැමති දෙයක් අපිට මෙතන search කරන්න පුළුවන්. Google එකේ search කරන සාමාන්‍යයෙන් අපි මේ search tab එක තියෙන්නේ මෙන්න මේක තමයි මේක. ඉතින් එන්න ඔතනට ආවම පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ උඩම මෙන්න මෙතන top corner එකේදී බලා ගන්න පුළුවන් ඔයාගේ Gmail එකේ logo එක. Gmail එකට දාලා තියෙන එහෙම නැත්නම් Google account එකට දාලා තියෙන logo එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනදී. එන්න ඒක click කරන්න. මේක click කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පොඩි විස්තරයක් දෙනවා. මේක ඔයාලට හරියටම පේන්නේ නැතුව ඇති. මෙන්න මෙතන තියෙන tab එකේ පෙන්නනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී search history කියලා. search history කියලා tab එකක් තියෙනවා. මෙතනදී ඔයාලට බලා ගන්න හරියට පේන්නේ නැද්ද කොහමද? එතන search history කියලා එකක් තියෙනවා. මේ search history එක කියන එක click කරන්න. click කරන් පස්සේ ආව මෙන්න මේ විදිහට Google account එකේ මෙන්න මේ විදිහේ page එකට එනවා. මෙන්න මෙතනදී මේකේ පල්ලෙහා සම්පූර්ණයෙන්ම ඔයා search කරපු හැමදේම මෙතන බලා ගන්න අවස්ථාවක් තියෙනවා Google account එකේදී. හරි. ඕක කොහොමද මේ tab එකෙන් එහෙම නැත්නම් සමහරවිට මේ ඔයාගේ කම්පියුටර් එකෙන් කොහොමද කරන්න කියලා කිව්වොත් ඔයාලට පුළුවන් මෙතන කම්පියුටර් කියන එක ක්ලික් කරන්න. එතන ක්ලික් කරාන් පස්සේ ගොඩක්ම සරල විදිහට මේකේ තියෙනවා on your computer go to your search history in my activity කියලා මෙතන link එකක් තියෙනවා. මේ ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාන් පස්සේ සම්පූර්ණයෙන්ම ඔයාව ඩිරෙක්ට් වෙනවා මෙන්න මේ page එකට. ඉස්සලා පෙන්වෙන්නේ මේ page එකම තමයි mobile එකෙන් ඩිරෙක්ට් වෙන විදිහ. ඉතින් මෙතන ඔයා පොඩ්ඩක් පල්ලෙට ආවම පස්සේ
මෙතන සම්පූර්ණයෙන්ම ඔයා සර්ච් කරපු හැමදේම වෙලාව සහ ලොකේෂන් එක මේ හැමදේම ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා. සමහර වෙලාවක ලොකේෂන් තියෙනවා. ඉතින් මෙන්න මේ හැමදේම කියන්නේ ඔයා මොනවද සර්ච් කරලා තියෙන්නේ ඒ TV series එකක් තිබ්බේ සර්ච් කරලා තිබ්බේ මොනවද සර්ච් කරලා තියෙන්නේ Google එකේ මොනවද බලලා තියෙන්නේ හැමදේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන date එකත් එක්ක. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේක ෆිල්ටර් කර ගන්න පුළුවන්. මෙතන search කියන ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය images search කරපුවද එහෙම නැත්නම් Google එකේ search කරපුවද video search කරපුවද කියලා select කර ගන්න පුළුවන්. ඒ වගේම මෙතන calendar එක ක්ලික් කරන් පස්සේ ඔයාලට පුළුවන් date එක ඔයා කවදා කොයි විදිහේ කියන්නේ ඔයාලට දිනේ search කරන්න පුළුවන්, අවුරුදු search කරලා කවද්ද මම search කරේ මොනවද කියන එක පිළිබඳව අවබෝධයක් ගන්නත් පුළුවන් සහ ඒවා delete කරන්නත් මෙතන අවස්ථාව තියෙනවා. ඉතින් මෙතන මේ delete කියන එක ක්ලික් කරන් පස්සේ delete today තියෙනවා, delete custom range කියලා තියෙනවා, delete all time තියෙනවා, auto delete කියලා තියෙනවා. මෙතන option එකක් ඔයාලට තෝරන්න පුළුවන්. මෙතන custom range කියන එක ක්ලික් කරොත් ඔයාලට මෙන්න මේ දිනේ ඉඳන් මෙන්න මෙච්චර දිනට වෙනකන් ඔයා search කරපු හැමදේම delete කරන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වෙලාවට වැදගත් වෙයි ඔයා Google account එකකින් ඔයාගේ දේවල් කරනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයා හිතන්න ඔයාගේ Google account එක ගෙදර කිහිප දෙනෙක් පාවිච්චි කරනවා නම් සමහරකට එයාලා Google account එකට ගිහලා මේ තොරතුරු ගත්තන් පස්සේ ඔයා search කරපු හැමදේම එයාලට ගන්න පුළුවන්. ඉතින් මෙහෙම දෙයක් තියෙනවා ඔයාගේ privacy එකට හානියක් වගේ නේ ඔයාලට පුළුවන් මේකෙන් delete කරගන්න. ඉතින් අද කතා කරේ Google account එකේ ඔයාගේ search කරපු හැමදේම ගන්න කොහොමද කියලා සහ ඒක delete කරන්නේ කොහොමද කියන එක ගැන. ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් පල්ලෙන් comment කරන්න. අපි ඊළඟ වීඩියෝ එකට ආවම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. එනවා වලට ජය වේවා.